අපි දන් දීලා ප්‍රාර්ථනා කරනවනේ. ඒ ප්‍රාර්ථනා කළාට සමහර වෙලාවට පින්නතුනි එක ප්‍රාර්ථනාවක්වත් ඉටු වෙන්නේ නෑනේ. අපි කොච්චර දන් දෙනවද නේ? කොච්චර ප්‍රාර්ථනා කරනවද? ඒ වුණාට එක ප්‍රාර්ථනාවක්වත් ඉටු වෙන්නේ නෑ. දවසක් සක්දෙව් රජුරෝ බුදුහාමුදුරන්ගෙන් ඔය ප්‍රශ්නේ ඇහුවනේ. මනුස්ස ලෝකෙ මිනිස්සු හරියට දන් දෙනවා. දන් දීලා බුදුහාමුදුරනේ ප්‍රාර්ථනාත් කරනවා. ඒ වුණාට බුදුහාමුදුරනේ එක ප්‍රාර්ථනාවක්වත් ඉටු වෙන බවක් නම් පේන්නේ නෑ කිව්වා. සක්දෙව් රජතුමනි මේ මනුස්ස ලෝකෙ මිනිස්සු දන් දුන්නට දන් දෙන්නේ පංචවිධ මාත්සර්යයක් හිතේ තියාගෙන කිව්වා. පංච කියලා කියන්නේ පහට, මාත්සර්ය කියන්නේ මසුරුකමට. ඒ කියන්නේ මසුරුකම් පහක් හිතේ තියාගෙන කොච්චර දන් දුන්නත් ප්‍රාර්ථනා කළාට ඉටු වෙන්නේ නෑ. ආවාස මච්චරිය, කුල මච්චරිය, ධම්ම මච්චරිය, ලාභ මච්චරිය, වන්න මච්චරිය. ආවාස මච්චරිය කියලා කියන්නේ සමහරු සක්දෙව් රජතුමනි ලොකු දාන දෙනවා. ඒ වුණාට මැරෙනකොට මැරෙන්නේ ඉන්න තැනට ආසාවෙන්. දැන් දන් දෙන්නේ හොඳටම දන්නවා මොකක් හරි අරමුණක් තියෙනවනේ. එක්ක මිය ගිය කෙනෙකුට පින් දෙන්න. එතකොට එයා ගිය ගමන වගේ මටත් ගමනක් තියෙනවා. අර ලෝකෙට පේන්න දන් දුන්නා, ඒක යථාර්ථයේ තේරුම් අරගෙන මටත් ඒ වගේ ගමනක් තියෙන මේ කියලා හිතන්නේ නෑ කිව්වා. ඉන්න කාලේ ලොකු දාන දුන්නට මැරෙනකොට මැරෙන්න ඉන්න තැනට, ඒ කියන්නේ ආවාසයට ආසාවෙන් මැරෙන්නේ. ඉතින් දන් දීලා මොනතරම් ප්‍රාර්ථනා කළත් ඉටු වෙන්නේ නෑ කිව්වා. දෙවෙනි එක තමයි වන්න මච්චරිය. වන්න මච්චරිය කියන්නේ සක්ද රජතුමනි සමහර මිනිස්සුන්ට තව කෙනෙක් ලස්සනට ඇඳලා ඉන්න ඔහුලන්න බෑ කිව්වා. ඒ වුණාට දන් දෙනකොට මහ ලොකුවට දෙනවා. දීලා ලොකු ප්‍රාර්ථනාත් කරනවා. ඒ වුණාට ඉටු වෙන්නේ නෑ. ඇයි ඉටු වෙන්නේ නැත්තේ? තව කෙනෙක් ලස්සනට ඇඳලා ඉන්න ඔහුලන්න බැරි වෙනකොට ඒකවත් ඔහුලන්න බැරි නම් දන් දීලා ප්‍රාර්ථනා කළාම ප්‍රාර්ථනා ඉටු වේ. ඒ වගේ දෙයක් දැක්කට පස්සේ ඒ දෙයක් ඔහුලන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඊට පස්සේ කියනවා ධම්ම මච්චරිය. ධම්ම කියන්නේ ධර්මයට, මච්චරිය කියන්නේ මසුරුකම් කරනවා. තවත් කෙනෙක් බණ පොතක් හම්බුනාම බණ පොතක් කියවලා තවත් කෙනෙකුට කියවන්න දෙන්නේ නෑ. ඒ වුණාට දන් දෙනකොට ලොකුවට දන් දෙනවා. හැබැයි බණ පොතක් හම්බුනාම තවත් කෙනෙකුට කියවන්නවත් දෙන්නේ නෑ. ඉතින් කොහෙද ඔය ප්‍රාර්ථනා ඉටු වෙන්නේ? බණ පොතක්වත් කියවන්න දෙන්නේ නැතිකොට. ඊට පස්සේ කියනවා කුල මච්චරිය. කුල මච්චරිය කියන්නේ කුලයට මසුරුකම් කරනවා. සමහරු හිතනවා කිව්වා මේ මගේ ළමයි විතරයි ඉගෙන ගන්න ඕනේ. නංගිගේ ළමයින්ට මොන වුණත් කමක් නෑ. දෙන්නේ ලොකු දාන. ඒ වුණාට නංගිගේ පුතාවත් ඉගෙන ගන්නවට කැමති නෑ. ඉතින් ප්‍රාර්ථනා ඉටු වේ, දන් දීලා ප්‍රාර්ථනා කළාට. අනිත් එක තමයි ලාභ මච්චරිය. ලාභ කියලා ලාභචරිය කියන්නේ සමහරුන්ට හිටිය ගමන් ලොකු ලාභ ලැබෙනවනේ. ඒ කියන්නේ වාසි ලැබෙනවනේ. අපි හිතමුකෝ කෑමක් කියලා. දැන් අපි දන්නවා ගෙදර හතරක් දෙනෙක් ඉන්නව නම් ඒ හතර දෙනාට මේ අපිට මේ කෑම ටික වැඩි. අපි දන්නවා තව දෙයක් කරනකොට මේක කල්පයිනෝ. එතකොට කාටවත් නෑනේ. දෙන්නේ නෑ. හැබැයි දෙනෝ. තරක් වුණාම පුස් කෑවම පාවිච්චි කරන්න බැරි වුණාම දෙනවා. හැබැයි දන් දෙනකොට ලොකුවට දන් දෙනවා. අර වගේ ලාභයක් ලැබුණාම තවත් කෙනෙකුට දීලා බෙදා හදාගෙන එහෙම කන්න සිරිතක් නෑ කිව්වා. ඉතින් දන් දීලා ප්‍රාර්ථනා කළාට ප්‍රාර්ථනා ඉටු වෙන්නේ නෑ කිව්වා. මනුස්ස ලෝක මිනිස්සු කොච්චර දන් දෙනවද? අපි කොච්චර ප්‍රාර්ථනා කරනවද? ඒ ප්‍රාර්ථනා වලින් 100ට එකක්වත් සමහරලාට ඉටු වෙන්නේ නෑනේ. ඉටු වෙන්නේ නැත්තේ මෙන්න මේ කාරණා පහ හිතේ තියාගෙන තමයි මිනිස්සු දන් දෙන්නේ. ඒ නිසා මේ පංචවිධ මාත්සර්යයෙන් තොරව යම් කෙනෙකුට දන් දෙන්න පුළුවන් නම් ප්‍රාර්ථනා කළොත් ඒ ප්‍රාර්ථනාව අනිවාර්යෙන් ඉටු වෙනවාමයි.